අපි මෙතෙන්ට ආවට පස්සේ තමයි දැනගන්න පුළුවන් වුණේ කොහොමද මේ සීඩ්ස් ප්ලාන්ට් වෙන්නේ, ඊළඟට මේකේ ප්‍රොසෙස් එක කොහොමද, මේක ප්‍රොඩක්ෂන් එක දක්වා යන්නේ කොහොමද කියන දේවල් අපි මෙතෙන්ට ආවට පස්සේ තමයි දැනගන්න පුළුවන් වුණේ. පින්තැන්න එස්ටේට් එක මගින් ගොඩක් ජොබ් ඔපචුනිටිස් බිහි වෙලා තියෙනවා. ලංකාවේ මිනිස්සුන්ට ගොඩක් ජොබ් ඔපචුනිටිස් බිහි වෙලා තියෙනවා සහ ඒ විතරක් නෙමෙයි, මේකෙන් ලංකාවට ගොඩක් ඩොලර්ස් එනවා. මේක අපේ දෙයක්. මේ වල්ලපට්ට ශාකය දේශීය ශාකයක්. මේක ඇවිල්ලා අපේ දේශීය කර්මාන්තයක්. අපි අපේ දේ රැක ගන්න ඕන. අපි අපේ දේ රැකගෙන තමයි ඉස්සරහට යන්න ඕන. මේ කර්මාන්තය ලාංකික විදිහට අපි ලොකු හයියක්, ශක්තියක්. මම ප්‍රාර්ථනා කරනවා ඉදිරියටත් මේ කර්මාන්තය තව තවත් ශක්තිමත්ව කරගෙන යන්න හැකියාව ලැබේවා කියලා.